ආයිබෝන් කියලා පිළිගන්නවා අශේන් බෝයි SL YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගෙනාවේ වැදගත් වෙන ඔයාලගේ ෆෝන් එකේ තියෙන කාටවත් ප්‍රශ්නයක් වෙලා තියෙන අලුත්ම ප්‍රශ්නයක් ගැන. අලුත් නෙමෙයි මේක ආදි කාලේ ඉඳන්ම ෆෝන් පාවිච්චි කරන කාලේ ඉඳන්ම මේ ප්‍රශ්නේ එනවා. ඉතින් වැඩි කතා නැතුව මම කියලා දෙන්නම් ඔයාලට මොකද්ද මේ කියලා. මේ අශේන් බෝයි SL. අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe button එක දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ අශේන් බෝයි SL වැඩි කතා යන්න නැතුව අපි යන් මේ app එක මොකද්ද කරන්නේ. ඔයාලට පේන ඇති ඔයාලගේ Huawei ඒ වගේ ඕන එකක ඔයාලගේ ෆෝන් එකේ Google තියෙනවා නම් මෙන්න මේ app එක ඕන කෙනෙක්ට එනවා. ඉතින් මේ app එකේ නම තමයි Google Drive. අපි ඒ app එක ඔයාලා දැකලා නැත්නම් ඉන්න මම ඔයාලට ටිකලකින් කියන්නම්. මෙන්න මේ තියෙන්නේ app එක. ඉතින් දැන් අපි මේ app එකේ රහස මොකක්ද කියලා බලන්න. ඉතින් අපි මෙතෙන් drive කියන එකට යනවා. drive මෙතන Google කියලාත් පෙන්නනවා. මේ Google තියන අයට මේක අනිවාර්යෙන් ඉන්න ඕනේ. මෙන්න මේ version 2 old කියලා වැටෙනවා. ඒක ඔයාලා upgrade කරගන්න ඕනේ. මේක ටික වෙලාවකින් නැති වෙලා යනවා. ඉතින් දැන් ඔයාලට පෙන්නන්න මම කියන්නේ මේක storage ප්‍රමාණය. ඔයාලා දන්නවා ඇති ඔයාලගේ දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයාලගේ අන්තිම මේ ඔයාලගේ ස්ටෝරේජ් ප්‍රමාණය අඩුයි. දැන් ඔයාලට එහෙම ස්ටෝරේජ් අඩු වුණොත් ඔයාලට වැටෙනවානේ internal storage running out කියලා. අන්න ඒක ටච් කරලා ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාලගේ ස්ටෝරේජ් ප්‍රමාණය. ඔයාලට උපරිම ඔයාලගේ දැන් ඔයාලට තියෙනවා GB ගාන. අන්නේ GB ගාන කොහෙන් හරි හොයාගෙන ඒ GB ගානට වඩා වැඩිපුර තියෙන GB ගානක් තමයි මේ Google Drive එකේ තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේ GB බලන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ එතනින් පල්ලෙහාට ගියාම ඔයාලට පෙන්නනවා 13 MB of 15 GB used. මේ තියෙන්නේ මේකේ storage එක තාම චුට්ටක්වත් පිළිලා නැහැ. මේ වගේ මේකට දාන්න පුළුවන් ඕන තරම් මෙවුවා. මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේකට files, photos, videos upload කරන්න කියලා. බලමු දැන් අපි ඉතින් ඒක කොහොමද කියලා. ඔයාලට පෙන්නනවා ඇති ඔයාලගේ මේ icon මෙව්ව එකේ මෙන්න මෙතනින් ධන ලකුණක් පෙන්නනවා ඇති. මේක වැහුණා මෙන්න මෙතනින් හරියටම. අන්නේ ධන ප්ලස් ලකුණ ටච් කරන්න ඕනේ. ටච් කරාට පස්සේ ඔයාලට මෙතනින් පෙන්නනවා අප්ලෝඩ් කියලා එකක්. අන්නේ අප්ලෝඩ් කියන එක ටච් කරාට පස්සේ ඔයාලව ගෙනියනවා ඔයාලගේ ෆොටෝස් තියෙන තැනට. ඔයාලට මෙතනින් තෝරගත්ත එක ඔයාලගේ ෆොටෝස්, වීඩියෝස්, ඔඩියෝ, රේඩියෝ ඒ ඔක්කොම මේව කරගත්ත හැකි. ගැලරි එකට ගිහිල්ලා අපිට ඕන නම් ෆොටෝ තෝරන්න හැකි. මම ඉතින් මෙතන එක ෆොටෝ එකක් තෝරනවා. මම මෙන්න මේක තෝරලා මම හරි ලකුණ දෙනවා මේ උඩින් තියෙන. දැන් මේක preparing one file for upload කියලා වැටෙනවා. ඉතින් මෙහෙම රවුම කරගිලා ටික වෙලාවකින් අපිට වෙනවා මෙන්න මෙතනින් waiting for මේ කියලා මේ මෙතන තියෙන මේ කැරකිලා තියෙන ඊතලේ ටච් කරන්න ඕනේ. එහෙම ටච් කරාට පස්සේ දැන් ඔන්න ඒකට අප්ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. අප්ලෝඩ් වුණොත් ඔයාලට මෙතන උඩින් පෙන්නනවා ඒක අප්ලෝඩ් වුණා කියලා. හරි ඒක අප්ලෝඩ් වුණා වගේ මට පේන විදිහට අප්ලෝඩ් වෙලා ඔයාලට පේනවා මෙතන අප්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් මේක අවුරුදු ගාණක් වුණත් ඔයාලට තියාගන්න පුළුවන්. මේකේ වැදගත් මේ ප්‍රයෝජනයක් වෙන්නේ මේක. ඔයාලා දැන් මේකට දාගත්තා කියමුකෝ. ගැලරි එකෙන් කැපුවට අතනින් කැපෙන්නේ නැහැ. ඔයාලට මම කපලම් පෙන්නන්න. ක්ලියර් කරලම් පෙන්නන්න. මෙන්න දැන් අපි අර ෆොටෝ එකනේ. ඔන්න දැන් අපි ඒක කපනවා. ඩිලීට් කරනවා. දැන් ඩිලීට් කියන ගලකන ඔබලා ඩිලීට් එක දෙනවා. ඔන්න ඩිලීට් වුණා. ආපස්සට ගිහිල්ලා අපි මෙතන ක්ලියර් කරන්න තියෙන දැනෙන්නත් ඔයාලට මම ක්ලියර් කරලා පෙන්නන්න. ඔයාලට පේනවා මේ මෙතන ක්ලියර් කරන්න පුළුවන් මෙතනින් තියෙනවා. මම ඒකත් ක්ලියර් කරනවා. ඔන්න දැන් නෑ මොකුත්. ඊට පස්සේ අපි යනවා අර Google Drive එකට. My Drive වල තියෙනවා ඔයාලට පෙන්නනවා මෙන්න මෙතනින් ඔයාලා අර අප්ලෝඩ් කරපු ෆොටෝ එක කැපිලා නැහැ කියලා.
ඒක ගිහිල්ලා එඩිට් කර හැකි ඕන දෙයක් කර හැකි ඩිලීට් වෙලා නැහැ. දැන් ඔයාලා දැන් දැක්ක කොහොමද ඔයාලගේ ස්ටෝරේජ් රඳවගන්නේ කියලා. ඉතින් මේ තමයි අපේ අලුත්ම වීඩියෝ එක. ඔයාලා මේකට අලුත් නම් අනිවාර්යෙන් මම කියන්නේ පහළ තියෙන subscribe බටන් එක ක්ලික් කරලා අපේ තවත් වීඩියෝ බලලා හොඳයි නම් ඒවට like comment දාලා අපිත් එක්ක එකතු වෙන්න. මේ අශීන් බෝයි SL සමුගන්නවා බෙන්. නැවතත් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. bye.